සතුන්ගේ හොඳ පුරුදු මොනවද කියලා හොයලා බලමුද? උදෑසනම අවදි වෙන්න කුක්කු කුක්කු කියා පුංචි අපිව ඇහැරවන්න අපිට කලින් නැගිටිනවා කුකුලා තමයි යාළුවා කුක්කු කූ කියනවා. කීකරුකම කියා දෙන්න කෙළෙහි ගුණය මතකෙට එන බුක් බුක් ගා අනතුරු ගැන සොර සතුරන් පලවා හැර බල්ලා අපේ යාළුවා බුහ් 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 ගානවා. පිරිසිදුකම පෙන්වා දෙන නිතරම පුරු පුරු ගාගෙන මෑව් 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 බළලා හරි හුරතලා මීයන් බිය වද්දනා බළලා හරි හුරතලා මීයන් බිය වද්දනා. ටිං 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 ගානා තුන් ඉරි ඇඳි ලේනා පැටවුන් හට සෙනෙහි පාලා දරු සෙනෙහස පෙන්වනා දරු සෙනෙහස පෙන්වනා. කණ්ඩායම් හැඟීම දෙන එකට එකතු වී වෙහෙසෙන පුංචි වුණත් දඩිබිඩි වැඩ කෑම ගොඩක් රැස් කරගෙන දුර දක්නා නුවණ තියෙන කඩිසර පොඩි කූඹියා කඩිසර පොඩි කූඹියා. පුළුවන් තරමින් වෙහෙසෙන ඈත ඈත දුරක ඇදෙන ලෝකෙට මල් පළතුරු දී රස මී පැණි රැස් කර දෙන එකමුතු පොඩි මී මැස්සා හරිම දක්ෂ මී මැස්සා. අවස්ථාව එනතුරා ඉවසීමෙන් කල් ගෙවා ඉවසීමම උගන්වනා නිල් පාටින් පිහාටු ඇති පිළිහුඩුවා යාළුවා පිළිහුඩුවා යාළුවා. කොළ විතරයි කන්නේ අනේ අහිංසකම තෙත් මුවා විමසිලිමත් බව ඇත්තා විමසිල්ලෙන් පසු වෙනා විමසිල්ලෙන් පසු වෙනා. මිනිසෙක්.